සුබ දසකයේ ඔයගොල්ලෝ හැමෝටම අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ උතුරු අප්‍රිකානු ජාතිකයන්ගේ රසවත් කෑමක් වන බිත්තර වලින් හදාගන්න ශක්ෂුකා. එහෙනම් දැන් ඉතාලි භාෂාවෙන් කියනවා ඕව පුර්ගතෝරි කියන රෙසිපි එක. මේක ඉංග්‍රීසියෙන් නම් කියන්නේ eggs in hell කියලා කියනවා. විවිධ රටවල විවිධ නම් වලින් මේ කෑම එක හඳුන්වනවා. හරි අපි නම් බලමු මේකට අවශ්‍ය කරන දේවල් ටික. බිත්තර හතරක් අවශ්‍ය වෙනවා. රටලුණු ග්‍රෑම් 70ක් විතර අවශ්‍ය වෙනවා. මේ තේරම එළවලු ටික මම ඩයිස් කරන්නේ. ඒ කියන්නේ කොටු හැඩයට තමයි කපාගෙන තියෙන්නේ. ඊට පස්සේ කොටු හැඩයට කපාගත්තු රෙඩ් බෙල් පෙපර් ග්‍රෑම් 70ක් වුණා. yellow bell pepper ග්‍රෑම් 70ක් වුණා. green bell pepper ග්‍රෑම් 70ක් වගේ අරගෙන තියෙනවා. ඊට අමතරව කෑලි කපාගත්තු තක්කාලි ග්‍රෑම් 100ක් 127ක් ඕන වෙනවා. ඊට අමතරව මම ගානිෂ් කරගෙන ලෑස්ති කරගෙන තියෙනවා. චොප් කරගත්තු පාස්ලි සහ ස්ප්‍රින්ග් අනියන්ස් කෑලි ටික. ලුණු කුඩු අවශ්‍ය වෙනවා. ගම්මිරිස් කුඩු අවශ්‍ය ප්‍රමාණයට කෑලි මිරිස් අවශ්‍ය වෙනවා පොඩ්ඩක් මේක ස්පයිසි ගතිය ගන්න. ඊට අමතරව මේක හදා ගන්න ඕන ඔලිව් තෙල. මේකට වඩාත් ගැලපෙන්නේ ඔලිව් තෙල. එළවලු තෙල් උනත් ප්‍රශ්නයක් නැහැ. පොල් තෙල් නම් ගන්න එපා. මේකේ රසය සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. ඊට අමතරව කොටු හැඩයට කපාගත්තු අමු මිරිස්, කොටු හැඩයට කපාගත්තු ඉඟුරු සහ සුදු ලුණු. ඊට අමතරව අවශ්‍ය වෙනවා වෙනසල් සහ කුරුදු පොතු. ඉතින් මම මුලින් කිව්වා වගේ මේ රෙසිපියට අවශ්‍ය එළවලු සේරම ටික කොටු හැඩයට කපා ගන්න ඕනේ. එතකොට තමයි මේ ඩිෂ් එක ලස්සනට එන්නේ. හරි. එහෙනම් අපි බලමු කොහොමද මේ රෙසිපි එක හදාගන්නේ කියලා. මුලින්ම හේවි බොටම් පෑන් එකකට ඔලිව් තෙල් ටිකක් දානවා පොඩ්ඩක් රත් කරගන්න ඕනේ. එමෙතෙසින් ඔලිව් තෙල් වලින් කෑම හදනකොට ගොඩක් රත් කරගන්න එපා. එතකොට මේ ඔලිව් තෙල් එකේ තියෙන ගුණය සහ රසය සම්පූර්ණයෙන්ම නැති වෙනවා. තෙල් ටික දැන් රත් වෙලා තියෙන්නේ. දැන් මේකට අපි දාගන්න ඕනේ කුරුදු පොතු සහ එනසල් දාගෙන පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ. දැන් මේකට ඉඟුරු සහ සුදු ලුණු දාගෙන පොඩි වෙලාවක් ටෙම්පරාදු කරගන්න ඕනේ. ඉඟුරු සුදු ලුණු ටික ටෙම්පරාදු වුණාට පස්සේ අමු මිරිස් ටික දාගෙන පහව පාරක් පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕනේ. අමු මිරිස් ටිකත් මේ විදිහට ටෙම්පරාදු වුණාට පස්සේ රටලුණු ටික දාගෙන පොඩ්ඩක් කලවම් කරගන්න ඕනේ. දැන් ඊළඟට දාගන්න ඕනේ yellow bell pepper, red සහ green bell pepper ටික දාගෙන මේක හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් ඊළඟට මම මේකට තක්කාලි ටිකක් දාගෙන විනාඩි 10ක් විතර මේක කුක් කරගන්න. විනාඩි 10ක් විතර කුක් වුණාට පස්සේ දැන් හොඳට පෙල් පෙපර් ටික කුක් වෙලා තියෙන්නේ. දැන් දාගන්න ඕනේ කෑලි මිරිස්, ගම්මිරිස් කුඩු සහ ලුණු කුඩු දාගෙන මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට කලවම් කරගෙන අපි දැන් බිත්තර ටික දාගන්න ඕනේ මේකට. බිත්තර දාගන්නකොට මෙන්න මේ විදිහට එළවලු ටික පොඩ්ඩක් ඈඩ් කරගෙන මේ වගේ පොඩි රවුම් හදාගන්න ඕනේ. මේ රවුම් එකට එකක් ගෑවෙන්නේ නැති වෙන විදිහට ඉඩ හදාගන්න ඕනේ. නැත්නම් මේ ඩිෂ් එකේ බිත්තර ටික එකට ඇරිලා මේකේ පෝෂන් එක හදාගන්න බැරි වෙනවා. හරි මේ විදිහට රවුම් හදාගත්තට පස්සේ දැන් බිත්තර එකින් එක මේ හිස් රවුම් වලට දාගන්න ඕනේ. තවත් වැදගත් දෙයක් කියන්න ඕනේ. මේ බිත්තරේ දාගන්නකොට කහමදේ කැඩෙන්නේ නැති වෙන තමයි දාගන්න ඕනේ.
මොකද මේ ඩිෂ් එකේ බිත්තර කහමදේ පොඩ්ඩක් අමුවට ගන්න ඕනේ. මෙහි බිත්තර දාගත්තට පස්සේ ලුණු කුඩු ටිකක් ගහගෙන මේක පියනිකින් වහගෙන පොඩි වෙලාවක් කුක් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට බිත්තර සුදු මදේ කුක් වුණාට පස්සේ දැන් මේක උඩින් චොප් කරගත්තු පාස්ලි සහ ලුණු කොළ ටිකක් උඩින් ගහගෙන මේක අපි ලිපෙන් අයින් කරගන්න ඕනේ. නැත්නම් මේ බිත්තර කහමදේ ඕනතරම් කුක් වුණාම මේක සම්පූර්ණයෙන්ම කුක් වෙනවා. එතකොට මේ ඩිෂ් එකෙන් වැඩක් නැති වෙනවා. ඔයගොල්ලෝ කන්න කැමති නැති කෙනෙක් ඉන්නවා නම් මේ බිත්තර කහමදේ පොඩ්ඩක් අමුවට එන ඔයගොල්ලන්ට පුළුවන් සම්පූර්ණයෙන් කුක් කරගන්න. හරි මේ විදිහට ලුණු කොළ ටික දාගත්තට පස්සේ අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි රසවත් විදිහට බිත්තර වලින් ශක්ෂුකා එක හදාගන්නේ. ඉතින් මේ කෑම එක ගොඩක් සෙට් වෙනවා. ටෝස්ට් කරපු පාන් එක්ක එහෙම නැත්නම් රොටි වර්ග එක්ක ගොඩක් රසවත් මේක. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. නැවත වීඩියෝ හමු වෙනතුරු සුබ දවසක්.